ආයිබෝවන් අපි අද රස නිවසින් මීට්බෝල්ස් හරියට හදන්න යන්නේ. ඔයාලා වෙනලට මීට්බෝල්ස් කඩෙන් අරගෙන හදන්නේ. අපි අද දෙදරම මීට්බෝල්ස් හදලා හරියට හදන්න. චිකන් 250ක් ඕනේ. හොඳින් අඹරලා ගන්න. ගම්මිස් තේ හැන්දක් ලුණු රස අනුව ඉඳුරු සුදු ලුණු හොඳින් කුඩු කරලා ගන්න. කරියට අපි පොල් කිරි කෝප්ප 3ක් බෙදපු මිරිස් කුඩු මේස හැඳි 2ක් 3-5 කුඩු මේස හැන්දක් ලුණු රස අනුව ගම් මිරිස් තේ හැන්දක් උඩරන්ට අමු 3-5 කහ මිරිස් එහෙම දාලත් හදන්න පුළුවන්. මම අද බෙදපු 3-5 තමයි ගත්තේ. ලුණු ගෙඩි 3-4ක් කපා ගන්න. තක්කාලි ගෙඩියක්. අවු මිරිස් කරල් 2ක්. සුදු ලුණු ඉඳුරු කරපිංචා රම්පෙට බෙල්ලක් කුරුඳු තෙල්ලක් සුවඳ කුඩු එන්සහල් කල්ලමුණු දෙක බැරින් සිහින්ව තලා ගන්න. අපි මේ හොද්ද උටුරා තියර ගන්න. මම කෝන් පිටි තේ හැඳි භාගයක් දානවා. කෝන් පිටි නැති වුණත් උඩරන්ට මේ කරිය හදන්න පුළුවන්. අපි ඉස්සෙල්ලම මස් ටික හොඳට සීසන් කරගන්න ඕනේ.